ജീവിതത്തെ അവസാന സ്പിരിതാലേക്ക് എന്നിട്ട് റോഹലക്ക് സിദൂണോ അവസാനയുടെ പേരാപ്പിട്ട് ഞാൻ തന്നെ തീയണം ഏതാ മുത്തശരീരാകാരെ മുത്തശരീരാകാരെ ഞാൻ കിസിയോ എല്ലാവർക്ക് ഇതെല്ലാം തമായി അപ്പിട്ട് ഇനി പശു ജീവിതത്തെ അവസാന ഗമനയാണ് പിതത്തേ കോവിഡ് നിസ മുത്തശരീരാകാരെ കാർലിയുടെ പേമെന്ന എന്നെ കവർദാകടത്ത് വെടി തരുണ ഓൺലൈൻ അതത് കോവിഡ് അദ്ദേഹം കഥാകർ മേ വേലാവ് വെൻവന്നേ നാരമ്മല കോവിഡ് പ്രതികാര വൈദ്യ മധ്യസ്ഥാനെ മുത്തശരീരാകാരെ ബാറവ സിറ്റിന നിലധാരി തുമത് തമക കഥാഭാഗം ഓ തമൈ തിലക്ഷണ ഭണ്ഡാർ മുത്തശരീരാകാരെ കിയാന്നേ കോമ സംവേദി അവസ്ഥ പേരുന്നു തന ഏ വകീമ തമൈ മേ നിലധാരി കോവിഡ് നിസ മേ സംവേദി അവസ്ഥ ബഹുമേകട മുനുതെന്ന് സിദ്ധ ഉണ ആയിബോൻ കീല പിരിഗാന്ന തിലക്ഷൻ മഹാത്മ്യ ഒബ തരുണ ഓൺലൈൻ പ്രോഗ്രാം എടുത്ത ചുട്ടി അസ്സ സില്ലക് ലബി തിബുണ പസുകിയ കാലേന ഇതാമത് കാരെ ബഹുലുണ അത്തരം ഒബി ജീവിതേ സ്പിരിതാലട്ട് എന്ന അത്തരം സയന്ന പീഡനീകിൻ അത്തരം മേ മിനിസു പോസിറ്റീവ് വെനവ ഹൊദേല യനോ ഏ സമാരു അമാരു ഉസ്മ ഗണ്ണ ബെരുവ മീദന തത്തേട ദക്വി ദകിനവ මාර වේදනාකාරී ඒක ඇත්තටම අපිට මේ මොහොතේ ඒ කට්ටියට සම්බන්ධ වෙන්න බැරි වෙන ගැන අපිට මාර දුකක් තියෙන්නේ ඇත්තටම කියා ගන්න බෑ ඇත්තට මේක ඔහු තරුණෙක් ඔබ වැනි තරුණෙක් තරුණ ප්‍රජාවක් අපි වටා ඉන්නේ තිලක්ෂණ බණ්ඩාර මහත්මයා තරුණෙක් කතාබහ ආරම්භ කරද්දි ඔහුට ඔහුගේ අද්දකීම් ගලා යනවා කතා බහට කලින් මට ඔහු කිව්වා සමහර අද්දකීම් මගෙන් අහන්නත් එපා මට කතා කරන්න බෑ ඒ තරමට මම සංවේදී වෙනවා තරුණයෙකුත් මෙතරම් සංවේදී වෙනවා නම් ඔබ අපිට මේ අද්දකීම තාම ලැබිලා නැහැ අපි තාම මේ හොස්පිටල් එකක ඉන්න බැරි වුන නිසා සමහර විට ඔබ හොස්පිටල් එකක ඉන්නේ නැති එසේ නම් ඔබ මේ අද්දකීම දන්නවත් ඇති ඒ නිසාම තමයි අපි ඔහුගෙන් අහන්නේ ඔහු තාම සංවේදී වෙනවා ඔහුට ඒ අද්දකීම් මතක් වෙන නිසා තිලක්ෂණ මහත්මයා කියන්න ඔබ ඉස්සර මුත ශරීරාගාරයේ වැඩ කරද්දී සාමාන්‍ය අඩු ප්‍රතිශතයක මරණ තමයි වාර්තා වෙන්නේ. ඔව් අඩු මරණ ප්‍රතිශතයක් වාර්තා වෙන්නේ. ඒත් ඉතින් එවලේ දැන් අම්ම තාත්තා නැතුණු අපි ගිහිලා වැළඳගෙන අඩනවා. ඒ දැන් මේ මොහොතේ කරන්න බෑ අප්පා. ඇත්තට මේ කොවිඩ් නිසද ඒකත් අපිට මානසික මාර පීඩනයක්ගෙන දෙන ඇත්තටම ඉස්සර යාලට වදාගෙන වැළඳගෙන ඉන්න පුළුවන් ඒ මේ දවස්වල එහෙම කොරෝනා තත්ත්වෙ නිසා එහෙම නැති වෙලා තියෙනවා සමහර වෙලාවට අම් පුතාගේ මිනිය අම්මට පෙන්වන්න අවස්ථා බැරි වෙන තත්ත්වයක් තියෙනවා ඒ අම්ම ලඩන අනේ මට මිනිය පෙන්වන්න කියලා ඒත් කරන්න දෙයක් නැහැ අම්මේ මේ අනු කියලා ඉතින් අපි එයාලගේ හිත සනසනව ඇරෙන්න අපිට වෙන දෙන්න පිළිතුරක් නැහැ මහත්තයෝ මාර භයානක තත්ත්වයක් එතරම් අපිට සමහර වෙලාවට අපි කණු කණු බි ඒ වෙනුවෙන් අපි සෑහෙන වැඩ කොටසක් කරනවා වෙනදාන මෝචරියට ආපුවාම ඒ ශීතකරණය තුල හොටබා ඔබට ඇදලා පෙන්වන්න පුළුවන්. ඔබට ඇදලා පෙන්වන්න පුළුවන්. දැන් එහෙම බෑ. එහෙම බෑ. ෂිප් එක දාලා ඒ වෙනම තියෙන පැක් එකක් ඒක දාලා ඉටි කොට දාලා වෙනම සිපර් එකක් දාලා ඔලුව පොඩ්ඩක් විතරයි පේන්න තියෙන්නේ. ඉතින් ඇත්තරම ඉස්සර අපි මිනිහ වදාගෙන නඩු අම්මල තාත්තල අපි උදාල යනවා කියලා ඒත් දැන් අපිට තියෙන්නේ අනිත් පැත්තට ගොඩක් දුරට එහෙම දරුවන් පෙළ ගිහිලා ඉල්ලනවා නේද ඉල්ලනවා ගොඩක් දුරට ඒත් ඉතින් අපිට කරන්න දෙයක් නැහැ මහත්තයෝ කියලා ඉතින් අපි අයින් වෙලා ඉන්නවා එයාලට ඉතින් වෙනම ඔබගේ හිතත් දරුණුවට කීරි ගැහෙනවා ඔව් මහත් වුණ්ඩ තිබෙන්නේ සහෝදර සහෝදරවරුනි වුණ්ඩ තිබෙන්නේ මානසික මහන්සිය මම හිතන්නේ නාරම්මල රෝහලේ බොහෝ මුත ශරීරාගාරයක් පැමිණුණා කියලා නමුත් ඒ පැමිණුණු ප්‍රමාණය ඔබව දරුණු ලෙස පීඩාවටපත් කරලා තියෙන බව අපිට පේනවා
ඒ පීඩාවත් ඇති ගොඩක් පිරිසකේ පීඩාවත් ඇති මේ අනපේක්ෂිත මරණනේ මේ සියල්ල ඔව් දැන් මේ වෙලේට මේ හොඳින් ඉන්නවා අපිත් එක්ක කතා බහ කරලා අනේ මිස් තාපුඩවනි කියනවා මිස් කියනවා අනේ තිලක්ෂණ අර මොච් මේ අම්ම නැති වුණා අපි පුදුමයට පත් වෙන ඇත්තට මේ අපිත් එක්ක මොහොතකට කලින් කතා කරලා අපුට හිටියු මිස් තාත්තා ඒත් එකපාර මොකද මේ වුනේ කියලා ඒත් අපිටත් ඉතින් හිතා ගන්න බෑ මේ දුක ඉතින් අපිත් එවෙලෙත් කල්පනා කරන අනේ දෙයියනේ මොකද මේ වෙන්නේ කියලා ඒ තරම් මේ වෛරසය ප්‍රබලයි ඔබට මෝචරියෙන් පස්සේ මේක තරම් ඔබට ආදාහනාගාරයට යන්න වෙනවා ඕ එතනදී කොහොමද මේ අත්දැකීම විග්‍රහන්නේ එතනදී ආදාහනාගාරයට මායි තව එක්කිනු කියනවා ඒ TCL මැෂින් එක අරගෙන ඉතින් අපි දෙන්නයි එතන ඇතුළට ගිහිල්ලා දාලා එතන එනවා ඒ අම්මල තත්ත්වල බලාගෙන ඉන්නවා සමහරු දුම් කවුලෙන් දුම් ටික යනකන් තමාරු ඉන්නවා ඒ දුක වාව ගන්න බැරුව මහත්තයෝ ඒ තරම් ශෝකණීය තත්ත්වයක් තියෙන්නේ ඔබ කිව්වේ ඇතම්ම යන්නේ නැහැ කියලා ආදානාගාරේ පිට වෙලා යන්නෙත් නැහැ ඔව් පිට වෙලා යන්නෙත් නැහැ ඒ තරම් අඬා වැළපෙන අඬා වැළපෙනවා ඔහු මට කිව්වේ මෙන්න මේක ඇල්ල අහන්න එපා කියලා ඌට ඒකට උත්තර දී ගන්න බැරුව යනවා කියලා ආදානාගාරේ ඇති වෙන සිද්ධීන් බොහොමයක් ඔබට එකක් හෝ කියන්න පුළුවන් ඔබ ඒ මානසික පීඩාවට පත් කරනවා නම් නැවත නැවත मृत शरीरागारे वेडगर निलदारीसंगत ඔබ අපේ සහෝදර සහෝදරයා නැත්තම් හිත මිත්‍රාදී නැත්තම් අම්මා තාත්තා නිසා මම හිතුවා ඔහු සාකච්ඡාව අතරතුර හෝ ඔහුගේ හිත දැඩි කරගෙන ප්‍රකාශ කරයි කියලා නමුත් ඔකට බෑ ඊතරම් මේ වුණා තිරිකස තිබෙනවා ඔබේ gedara තත්ත්වේ මම අහන්න ඔබ වෙන මානසිකත්වයකට රැගෙන යාම සඳහා ඇත්තටම අපි රෝහලට ඇතුළු වෙන්නේ මාර පීඩනයකින් ඒ අපි ගෙදරට යන්නේ පීඩනත් රැගෙනම අපි ගෙදරත් ඉන්නේ අමලයි තාත්තලාගෙන් ඇත්තටම ටිකක් මදි සුණු ඈත් වෙන්න මොකද වෛරසය හේතුවෙන් අපි වුන් සමග කාලය ගත කරන අඩුයි සමහර වෙලාවට අපේ අධ්‍යක්ෂීම් කියනකොට අම්මලා කියනවා අනේ දැන් ඇති හිටියා නවතින්න කියලා ඒත් බෑ අම්මේ අපි රස්සා විනුවින් අපි යුතුයගම විනුවින් කරන්න ඕනේ එන නිසා අපි එන වැඩට ඒත් අපිට මානසික පීඩනෙන් අපි වැඩ කරන්නේ හැමදාම සමහර වීරස් ටිකේ නම් හැමදාම වගේ මරණ සිද්ධ වුණා ඒ දැනන් ටිකක් අඩුවේ ඇත්තරම කියා ගන්න බෑ මහත් වේ දුක සමහර අම්මලා පොඩි ළමයි මැරෙනවා වාව ගන්න බෑ මහත් වේ වසන සිද්ධි කියන්න අමාරුයි අම්මා දරුවා එකට ඇවිල්ලා ඔව් අම්මා පොසිටිව් වෙනවා දැන් දරුවා පොසිටිව් වෙනවා අම්මා නෙගටිව් වෙනවා එතකොට අම්මයි දරුවයි දෙන්නා වට්ටු ඉන්නේ ඒ වගේ සිද්ධි තියෙනවා මතේ වෙලාවට දරුවා නෙගටිව් වෙනවා අම්මා පොසිටිව් වෙනවා දරුවා බලා ගන්න කෙනෙක් නැහැ අම්මා මිය දුනොත් එහෙනම් ඊට එහා තත්ත්වයක් තියෙනවා ඒ පිළිබඳව මම ඔබෙන් දැන් අහන්නේ ඔබ ඉතාමත් සංවේදී වෙලා අවසානයේ මේ වෙද්දි ඔබට ඒ කාරණා කතා කරන්න බැරි වැටයි මම විශ්වාස කරන නිසා කමක් නැති ලක්ෂණ මහත්මයා දැන් මට තේරෙනවා ඔබ ඉදාමත් මේ මතකයන් ආවර්ජනය වෙද්දී ඔබ ඉන්නේ වෙනස් මානසිකත්වයක මේ සාකච්ඡාව අපිට මීට හරය යන්න බැහැ කියන දේ මට තේරෙනවා තේරෙනවාද ඔබට මෙහි තිබෙන දරුණුකම තාමත් ඔබ තේරුම් ගන්න නැත්තම් ඔබේ පුරුදු ඔබට වෙනස් කරගන්න බැරි නිසා ඔබ ජීවිතේ උකසට තියලා බුලත් පිට කන්න යනවා जीवित उकसट तीयल हवसट मतपेन वीधुर तुलगा जीवित उकसट तीयल गंजा सुरुट्टु सिगरेट अदीन आना पुर्दे नस्कर बेरु बलंट मे कारण उंट की अन्नदरी संवेदी मुखदे मे मरण अनपेक्षित मरण
කොවිඩ් නිසා සිදු වෙන්නේ අනපේක්ෂිත මරණ. ඒ නිසායි වේදනාව මෙච්චර වැඩි. අදරත් සමු ගන්න. වේදනාව ඉක්ම යන. වේදනාව නිම වී යන. කාලය ඉතාමත් ඉක්මනින් පැමිණෙන්න කියලා. ප්‍රාර්ථනා කරනවා තිලක්ෂණ මහත්මයා. බොහොම ස්තුතියි ඔබ කරන මේ සේවයටයි අපි මේ කෘතඥතාවය ඔබට අත් දෙක එකතු කරලා දක්වන්නේ. අවසානයේදී කියන්නේ යමක්. ඇත්තටම රෝගී තාම දරුණු වෙන්න ඉඩ තියෙනවා. පරිස්සම තමයි වැදගත් වන්නේ මුලින්ම කියලා තමයි කියන්න තියෙන්නේ. කිසි විටකත් කොහෙවත් මාක්ස් එකක් නැතුව යන්න එපා. පරිස්සමෙන් ඉන්න තමන්ගේ තවත් අනුන් ගැන හිතලා කටයුතු කරන්න කියලා මම හිතනවා. ගොඩක් පොඩි ළමයි පරිස්සම් කරගන්න අපේ රටේ අනාගතයේ පිළිවද ඔවුන් අතේ තියෙන්නේ. ඔව්. ඔහු මෙතරම් වෙලා ඔහුගේ සාකච්ඡාව තුළ පුන පුනා කීවේ ඒ කාරණේ තමයි. තමන්ට වැඩි අනුන් ගැන හිතන්න. තමන් මිය ගියොත් ඔබ මිය ගොස් ඔබට ඇසෙන දේ පෙනෙන දේ සියල්ල ඉවර කරලා ඔබ යන්නේ ආයි. නමුත් ඔහු දැක්කා මොචරියේ ඉදිරියේ හඬා වැටෙන ආදානාගාරයේ ඉදිරියේ දණින් වැටි එතනින් යන්නවත් අදහසක් නැතුව යන්න විදිහක් නැතුව දුක් වෙන දෙමව්පියන් ඒ වගේම දරුවන් අම්මා තාත්තා චිතකයේ දැවෙනවා දරුවන් ඊළඟට කරන්න මොකද්ද කියලාවත් දන්නේ නැහැ කිරිබොන දරුවා ඥාතියෙකුගේ අතට වෙලා බලන්නේ ඔබේ අම්මා තාත්තා ඔහු සංවේදී වෙනවා ඒ කාරණා මම කියද්දි ඒ නිසා මෙතනින් අපි මේ ප්‍රෝග්‍රෑම් එක හමාර කරමු ගිහින් එන්න තරුණයා ඔන්ලයින්